හරි ළමයි. ඒතර අපි මේකෙදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Python පාවිච්චි කරලා email යවන්න කියලා. හරි. එතකොට අපිට මේකට මේ use කරනවා අපි SMTP කියන protocol එක. ඒතර මේ SMTP කියලා කියන එක අපි මේ කෙටි කරලානේ තියෙන්නේ. ඒතර කියන්නේ මේක දීර්ඝ නම ගත්තොත් simple mail transfer protocol කියන එක තමයි ඔය මේ කෙටි කරලා SMTP කියලා අපි කියන්නේ. ඒතර මේක පාවිච්චි කරලා ඉවරලා තමයි අපි emails යවන්නේ. මේක email යවන්න පාවිච්චි කරන්න පුළුවන් protocol එකක්. හරි. මෙන්න මේ protocol එක පාවිච්චි කරලා අපි මේ protocol එකත් එක්ක ඊළඟට Python උත් පාවිච්චි කරලා අපි mail යවන්න තමයි හදන්නේ. හරි. ඒතර මම මේකේ mail එක යවන්න ඕන steps ටික වලට කියනවා. මේ steps ටික වල follow කරලා බලන්න. එතකොට මේක ඔයාලට දේසියෙම වැඩේ කරගන්න පුළුවන්. හරි. එතන මුලින්ම කරන්න ඕන ඔයාලා මුලින්ම Python file එකක් හදා ගන්න ඕන. හරි. මුලින්ම Python file එකක් හදාගෙන ඔය විදිහට ඊළඟට අපිට දැන් මොනවා හරි mail එකක් හරි මොනවා හරි දෙයක් යවන්න ඕන නම් අපිට මොනවා හරි module එකක් import කරගන්න ඕන. හරි. ඒතකොට මේ අය දීලා තියෙනවා අපිට Python වලින් දීලා තියෙනවා SMTP lib කියන module එක. මෙන්න මේ SMTP lib කියන module එක පාවිච්චි කරලා අපිට පුළුවන් අර SMTP protocol එක මේ අපේ Python file එකට ගෙන්න ගන්න. හරි. ඒක පාවිච්චි කරලා ඉවරලා අපිට කෙලින්ම mail එක යවන්න පුළුවන්. හරි. ඊළඟට අපිට මෙතන sender define කරන්න ඕන. කාටද අපි මේක යවන්න ඕන කියලා. හරි. යවන එක්කෙනා. කියන්නේ මමනේ යවන්නේ. sender කියන්නේ මම යවන කෙනා. හරි. ඒකට මම මෙතන මගේ mail එක මේ විදිහට type කරනවා. හරි. ඔය විදිහට මම type කරනවා. හරි. මේක මගේ mail එක. මම තමයි යවන්නේ. යවන එක්කලාගේ mail එක. හරි. ඊළඟට මේක receivers ලා කවුද කියලා. හරි. receive කරන්න කියන්නේ මේක කාටද ලැබෙන්න ඕන කියන එක්කෙනා. අපි මෙතන define කරන්න පුළුවන්. receiver. හරිද? අපි ඒකට දෙමු මගේ තව mail එකක් මම දෙන්නම් ඒක. හරි. ඔය විදිහට. හරි. මගේ office එකේ mail එක මම දුන්නා ඒකට. හරි. එතකොට මම යවනවා mail එකක් මෙන්න මේ මෙයාට. හරි. ඊළඟට අපි මෙන්න මේ sender ගේ password එක මෙතන දාන්න ඕනේ. මේ password එක අපි ගන්න විදිහ මම ඔයාලට පැහැදිලි කරන්නම්. හරි. මෙන්න මෙතන මේ අපි password එකක් දාන්න ඕන. හරි. ඒකට මම කියනවා sender password කියලා. මේ password එක ගන්න විදිහ පොඩ්ඩක් හොඳට බලා ගන්න. මේක ගොඩක් වැදගත්. හරිද? ඊට අපි දැන් මුලින්ම අපේ Google එකට ගියාට පස්සේ අපේ account එකට යන්න පුළුවන් මෙතන. හරිද? මෙතන ඔයාලගේ manage your Google account කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ security කියන tab එකට යන්න. security කියන tab එකේ ඔයාලට තියෙනවා මේ two step verification කියන එක. හරි? මේ two step verification කියන එක ඔයාලගේ off කළා නම් මේක on කරගන්න. හරි? මුලින්ම. මේක මුලින්ම on කරගන්න. හරි on කරාට පස්සේ ඔයාලට යටින් පෙන්නනවා මෙන්න මේ app passwords කියලා. හරි? එතන මෙන්න මේ app password කියන එක ගියාට පස්සේ ඔයාලා මොනවා හරි app වලට password හදලා තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. හරි? දැන් මෙතන මුලින්ම මම enter කරන්න ඕන මගේ මේකේ password එක මොකක්ද කියලා. හරි? මම enter කරනවා. මගේ email එකේ password එක. ඔය විදිහට. හරි. ඊළඟට ඒකට ගියාට පස්සේ දැන් මට මෙතන app password එකක් හදා ගන්න පුළුවන්. හරි? එතකොට මම මෙතන මුලින්ම select කරනවා මේකේ other කියන එක. හරි? other කියන එක select කරලා මෙතන අපිට කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙන්න මෙතන Python කියලා. හරිද? මම Python කියලා දීලා මේක අපිට generate කියන එක click කරගන්න පුළුවන්. හරි? generate කියන එක click කරලා පස්සේ password එකක් generate කරලා දෙනවා. මම ඔයාලට sample එකක් පෙන්නන්නම් ඔයාලට. app password sample image එක කරන් බලමු. මෙන්න මේ විදිහට ඔයාලගේ password එක මෙන්න මේ කහ පාට දාන පෙන්නනවා. හරිද? අරක ක්ලික් මෙන්න මේ ක්ලික් කරලා generate කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් කහ පාටින් password එකක් පෙන්නනවා. මෙන්න මේ password එක ඔයාලා
දෙන්න ඕන. හරි. ඔය සෙට් කරන දැනට දෙන්න ඕන. හරි. දැන් මම දෙන්නම් send password කියන එක ඔය විදිහට. මෙතන දැනට මම මූ ටයිප් කරන්නේ නැහැ. ඔයාලා අර දීපු password එක මෙතන දෙන්න. හරි. අපි එතකොට ඒක එහෙම තියාගන්නවා. හරි. ඊට පස්සේ ඊළඟ දේ. අපිට යවන්න ඕන මැසේජ් එක මොකක්ද කියන එක ටයිප් කරගන්න පුළුවන්. යවන්න ඕන මැසේජ් එක මොකක්ද කියලා. හරි. ඊට මට මෙතන මේ මොනවද ටික ටයිප් කරන්න පුළුවන්. this is a test SMTP email send by python කියලා දාමු. send by python. හරිද? ඔය විදිහට මම දාගන්නවා. මැසේජ් එක. හරි. ඊළඟට අපි SMTP ඔබ්ජෙක්ට් එකක් හදා ගන්න ඕන. SMTP ඔබ්ජෙක්ට් එක මම මේක try catch එකක් ඇතුළේ දාගන්නම්. try SMTP object. හරි. ඔබ්ජෙක්ට් එක මම හදනවා. SMTP lib පාවිච්චි කරලා lib.smtp. හරි. මෙතන මෙන්න මේ මේල් එක මේ විදිහට ටයිප් කරන්න ඔයාලා. smtp.gmail.com. හරි. පෝට් එකත් මේකම ටයිප් කරන්න 587 කියන එක. හරි. ඔන්න දැන් අපි ඔබ්ජෙක්ට් එක හදාගත්තා. හරි. එතන මෙන්න මේ SMTP protocol එකෙන් ඔය විදිහට ඔබ්ජෙක්ට් එක අපි හදාගෙන තියෙනවා. හරි. ඊළඟට SMTP ඔබ්ජෙක්ට් එකේ අපි TLS start කරනවා. ඒතකොට start TLS කියන ෆන්ක්ෂන් එකට කෝල් කරලා පස්සේ අපිට TLS open කරන්න පුළුවන්. මේ විදිහට start කරන්න පුළුවන්. ඊළඟට SMTP object.login. හරිද? login. මෙතන අපි දෙනවා sender. හරි මම යවන එක්කෙනා. ඊළඟට මෙතන මට දෙන්න පුළුවන් password එක. අපි අර උඩ හදලා තියෙන password එක මෙතන දෙන්න තියෙන sender password. හරි? login වෙලා තියෙන්නේ. ඊට පස්සේ smtp object dot send mail කියන ෆන්ක්ෂන් එකට මට කෝල් කරන්න තියෙන sender කවුද කියලා කියනවා. ඊළඟට receiver කවුද කියලා කියනවා. හරි. ඊළඟට message එක මොකක්ද කියලා කියනවා. message එක තියෙනවා. හරි. ඊළඟට print කරනවා මම email send successfully කියලා. ඔය විදිහට. හරි. email send successfully. මොනවා හරි error එකක් අපිට හදිස්සියෙන්වත් ආවොත් අපි accept එක දාගමු. හරි. accept. මෙතනින් එන්න පුළුවන් exception එක තමයි අපිට smtp lib. අපිට එනවා නම් එන්නේ smtp exception එකක්. අපි ඒක අල්ලගමු මේ විදිහට. ඔය exception එක අල්ලගෙන print කරනවා. print කරනවා error එකක්. error unable to send the email. හරි. ඒ කියන්නේ ඔන්න error එකක් ආවොත් අපි කියනවා මේ mail එක අපිට යවා ගන්න බෑ කියලා. හරි. එතකොට ඔයාලගේ environment file එකේ මේ password එක store කරලා ඉවර වෙලා ඔයාලට මේ mail එක send කරන්න පුළුවන්. ඒතර කියන්නේ os.getEnvironment variables කියලා දාලා ඉවරලා එහෙන් password එක ගන්න පුළුවන්. නැත්නම් මෙතන ඔයාලගේ අර hard code කරන එක අපි hard code කරාට පස්සේ මෙතන ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. එහෙම නැතුව ඔයාලගේ environment file එකෙන් අරන් ඉවරලා මෙතන set කරන්න පුළුවන්. හරි. හරි. එතකොට අපි බලමු දැන් කොහොමද මේක environment variable එකට දාලා ගන්න කියලා. ඒකත් මම පොඩ්ඩක් කියලා දෙන්නම් ඔයාලට කොහොමද ඒක වැඩි කරන්නේ කියලා. එතකොට මේක display එක right click කරන්න. හරි. properties ගිහිල්ලා අපිට පුළුවන් advanced system settings යන්න. advanced system settings වල environment variables. හරි. ඔතන අපිට පුළුවන් add කරන්න අලුත් එකක් මේ new ගිහිල්ලා මෙතන variable එකේ නමයි variable එකේ value එකයි මම මෙතනට දාගත්තා නම් හරි. හරි. මම දෙනවා මෙතන email password කියලා. හරි. එතන දාලා value එක මොකක්ද කියලා මෙතන
ටයිප් කරලා ඉවරලා මේක ඕකේ කරගන්න තමයි තියෙන්නේ. හරිද? ඒ වැඩේ ඔයාලා කරගන්න. හරි. මම දැන් ඔන්න ඒ වැඩ දාගත්තා. ඊළඟට ඕකේ කරලා තියෙන්නේ. මේකත් ඕකේ කරනවා ඊළඟට. මේකත් ඕකේ කරනවා. හරිද? මම ඕකේ කරනවා. ඊළඟට මට මේ environment එකේ තිබිච්ච එක Python code එකෙන් access කරන්න පුළුවන්. කොහොමද access කරන්නේ? මුලින්ම import කරගන්නවා. import os. හරි. ඊළඟට මෙතන දෙනවා අපි os. අපිට පුළුවන් හරි environment කියන එක critical environment .get ඊළඟ අපි අර දීපු key එක දෙන්න තියෙන මෙතනට. හරි. ඒ කියන්නේ අපි environment variable එකක් හැදුවනේ. ඒකට දීපු නම තමයි මෙතන දෙන්න තියෙන්නේ. එතන මම දුන්නේ මොකද? email password කියලා. හරි. එතන මෙහෙම අපිට දෙන්න පුළුවන්. එතන මේක කාටවත් රීඩ් කරන්න බෑනේ. කෙලින්ම අපේ OS එකට ගිහලා තමයි බලන්න වෙන්නේ. හරි. නැත්නම් මේක hard code කරා නම් මේක ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ hard code කරන්නේ නැතුව මේ විදිහට දැම්මා. හරිද? ඒතර මේක කෙලින්ම මෙයා අපි අර environment variable වල තියෙන කරා එවනවා. හරිද? හරි. ඊට පස්සේ දැන් බලන්න මම මේක ඔය විදිහට run කරනවා. ඒතර බලන්න email sent successfully කියලා එනවා. හරි. ඒතර ඒ කියන්නේ email එක ගියා. යන්නේ කාටද? මෙන්න මේ mail එකට. මම දැන් මේ mail එකට log වෙලා පෙන්නන්නම් බලමු mail එක ආවද කියලා. හරි. mail එක ආවද කියලා බලමු. හරි. mail එක ඇවිල්ලා තියෙනවා මම ඔයාලට පෙන්නන්නම්. බලන්න මේ mail එක ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපි mail තුනක් මෙතන ඇවිල්ලා තියෙනවා. මම එකක් ක්ලික් කරලා ගියොත් බලන්න this is a test SMTP email sent by Python. හරි. අපි මෙන්න මේ body එකේ දාපු එක ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊළඟට මේ මගේ mail එක අපි මේ කරන්න. මම log වෙලා ඉන්නේ මේකට. හරි. chamo.lakmal@picme.lk එකට. හරි. මේක ඒවලා තියෙන්නේ chamodlakmal97@gmail.com. හරි. එයා තමයි මේක එව්වේ. හරි. එතකොට බලන්න සබ්ජෙක්ට් එකක් එහෙම මොකුත් නැහැ. ඔය විදිහට මේල් එක අපිට එවා ගන්න පුළුවන්. හරිද? දැන් අපි බලමු සබ්ජෙක්ට් එකක් එහෙම මේකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. කියන්නේ සබ්ජෙක්ට් එකක් එහෙම නැත්නම් සබ්ජෙක්ට් එකක් එහෙම ඇඩ් කරගන්නේ කොහොමද කියලා බලමු. හරි. එතකොට මට පුළුවන් හදාගන්න මෙහෙම. ඒතර ඒක කරගන්නේ කොහොමද? අපි දැන් මෙතන හදා ගන්නවා message කියලා variable එකක්. ඒක email message තමයි මේකේ type එක. හරි. මේක අපි import කරගන්න ඕන මුලින්ම. මෙතන prompt. හරිද? prompt. ඊළඟට මොකක්ද කියන්නේ module එක මොකක්ද කියලා කියන්න ඕනේ. email.message. හරි. ඒකෙන් import කරගන්නවා මම මෙන්න මේක. මොකද්ද? මේ email message කියන එක මට විතර කෙලිම use කරන්න පුළුවන්. ඔය විදිහට email message කියන එක. ඊට දැන් message එක හදාගත්තා. message එකට අපිට date එක දාගන්න තමයි තියෙන්නේ. message කොටු අරහන් දාලි වෙලා subject එක මොකද්ද from සහ to කියන එක ටික අපි දුන්නා නම් හරි. හරි. මුලින්ම දෙනවා එතන subject එක මොකද්ද කියලා. හරි. මම දෙන්නම් test email කියලා. හරි. subject එක දුන්නා. ඊළඟට යවන්නේ කවුද? සහ මේ කාටද කියන ටික මේ විදිහට දෙන්න පුළුවන් from and to. හරි. මේක යවන්නේ sender mail එකනේ. කෙලින්ම sender කියලා දුන්නා. මේක ලැබෙන්නේ receiver ට. හරි. ඒතර ඔය විදිහට මට දෙන්න පුළුවන් ඔක. ওই ටික දීලා දැන් අපි හදාගත්ත එක කෙලින්ම
මෙතන පාස් කරන්න තියෙන්නේ. මැසේජ් එක වෙනකොට අපිට කෙලින්ම දෙන්න පුළුවන් මෙතන message dot as underscore string string එකකට කාස් කරලා යවන්න. string එකක් කරලා යවන්න. හරි. දැන් බලන්න මේක වැඩ කරනවද කියලා. මම run කරා. බලමු අපි email එක යනවද කියලා. හරි. email send successfully. අපි බලමු mail එක ඇවිල්ලාද කියලා. මම ගිහිල්ලා බලනවා. ඔව්. mail එක ඇවිල්ලා තියෙනවා. මේ test email. බලන්න ඒක තමයි subject එක. හරි ඇතුළට ගිහලා බලන්න. ඔහොම තමයි තියෙන්නේ. හරි දැන් බලන්න එතකොට මේකේ මොකුත් content එකක් නැහැ. හරි content එක මොකුත් නැහැ. එතකොට content එක හදාගන්නේ කොහොමද මෙතන? එතකොට අපි කෙලින්ම content එක මේකට add කරන්න ඕන. අපි යවන්නේ මොකද්ද කියන එක. ඒක කොහොමද add කරන්නේ? message හරි dot අපි දාමු මේකට set content message. හරි අර message එක අපි pass කරනවා set content විදියට. හරි. දැන් දාලා මම run කරා. හරි. දැන් බලමු අපි body එකත් එනවද කියලා. හරි. මෙන්න mail එකක් ඇවිල්ලා තියෙනවා මට දැන්. ඊළ බැලුවට පස්සේ හරි. මේක තමයි subject එක. ඊට පස්සේ අදාළ body එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට අපිට mail එක යවා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. මේක ඔයාලා කරලා බලන්න තනියෙන්. හරි. එතකොට ඔයාලට ගොඩක් දේවල් මේකත් එක්ක වැඩ කරගන්න පුළුවන්. හරි. ඉතින් මේක අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සියලු දෙනාටම සුබ දවසක්.